අද මට ෆ්‍රී තිබ්බ මං යාළුවොත් එක්ක ඊයේත් මං කිව්වා ප්‍රශ්නයක් නෑ කොහොමත් බොන එක. ඒ හෙටත් බොන එක ප්‍රශ්නයක් නෙමෙයි මට. මොකද්ද ඔයාට අවුල මොකද? සල්ලි ප්‍රශ්නයක් කරගන්න එපා චතුරංග ඔයා මං දන්නවනේ සල්ලි ප්‍රශ්නයක්. තොගෙ ලොකු වෙන බෑමනේ කියන්නේ. කෑ ගහන්න එපා බං. හරි හරි ඔයා ගාව නැත් සල්ලි කමක් නෑ ඒක ප්‍රශ්න නෑ. කොහොමද චතුරංග ඒක ප්‍රශ්නයක් නෑ සල්ලි ප්‍රශ්නයක් කරගන්න එපා. අනේ මං බොටල් මට මේ බොටල් එකක් ඇතුළට ගන්න බැරි කමක් නැහැ ඔයාට. ඉතින් අපි බොමුකෝ. අපි සෙට් වෙමු බබා. අතල් දන්න. ආයෙත් දන්න. මං ෆ්ලෝර් එක ඇතුළට මට බොටල් එක මේ ෆ්‍රී ගන්න බැරි කමක් නෑ කොහොමත් මට ඒ ප්‍රශ්නයක් නෑ මට ඇතුළේ බොටල් එක කඩන්න ඕනේ මට මේක කේස් එකක් කරනවා හොඳයි එතකොට මට යන්න පුළුවන් බෝ මැඩම්ලා දෙනකොට මෙන්න මෙහෙම සීන් එකක් කියලා. ඒක හොඳයි. මට සිහාන් කතා කරා මං දැන් අද බං දෙන්නෙක් කතා කරා කතා කරා මට එච්චර හිතන්නේ නැහැ මං මොකද්ද කිව්වේ කියලා. මං සිහාන් කතා කරලා කියන සිහාන් තාම ඔෆිස් එකේ ඉන්නේ. මගේ යාළුවා තමයි මේ දැන් මේ ඔෆ් මේ එයාට මේ ඔෆ් වෙලා නෑ තාම. තේරෙනවද? මං එතකොට කතා කරන කට්ටිය සෙට් වෙනවා. කොහොමද හෙට මං නිගම්බෝ යනවා ඔයා එන්න නිගම්බෝ එච්චර. මේ ඒක නෙමෙයි දැන් තව පොඩ්ඩක් බොන්න වෙයිද එතකොට? ඈ? හෙට කොහොමත් ඔයා මාත් එක්ක නිගම්බෝ යන්න එන්න ඕන. මං තනියම හරි යන්න දන්නවා මං කාර් එකට වගේ. එච්චර. ඔව්. මමත් නිගම්බෝ හෙට. ඔයාට නූරි කතා කරලා කිව්වට මං අද යාළුවොත් එක්ක මෙහෙ බොනවා කියලා මේ කාර් එක ඇතුලේ බොනවා කියලා කිව්වා. එහෙම සීන් එකක් කිව්වද ඔයාට? දැන් කවුරු කාර් එකක් ඇතුලේ බොනවා කියලා කිව්වද මං කාර් එක ඇතුලේ බීමේ නෑ ඇත්තටම. ඔයා කිව්වද එහෙම? නියමයි නියමයි. එහෙනම් මොකක් හරි ඔයාට කෝල් මේ කවුද? හරි එහෙනම් මං මේ බැරි වෙලාවත් මං මේ 9:30 තමයි එහෙම ටයිම් එක මගේ යන්නේ. මං නෑ අපේ කතා කරන්නේ නෑ මේ සුත්තක් හින්දා. දැන් මෙයාට බඩගිනි කියලා මං කන්න ආවේ එයාට බඩගිනි ගිහින් මං එයාව එක්කන් ආවා කන්න ඕනේ කියලා මත් මං යනවා ඔය දැන් කොහොමද කමුකෝ අපි ඔක්කොමලත් එක්ක කමු කමු. එයා කොයි? එයා නෑ. එයා තමයි එයා පැත්තෙන් ගියේ. යන්න බැහැලු මේ දැන් එයාට 9 10 වගේ තමයි එයාට යන්න ඕනේ ෆ්ලෝර් එකට. මට මං යනවා එයාට මේ ඒ ටයිම් එකට මේ එහෙම යනවා දැන් තව කතා කරනවා ඔයා එන්න ඕකේ. ඕකේ. හරි ඔයා එන්න. හිතෙනවා නේ. කවුද ඌ? නෑ කොහේ හරි බොම් බඩු.